ඔයාගේ ෆෝන් එකට WhatsApp account දෙකක් ඕනද? හරි අමතර ඇප් නැතුව මේ වැඩේ කරන්නේ කොහොමද කියලා අද කියලා දෙන්නම්. ඔයාලට තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ විදියට setting වලට ගිහිල්ලා setting on කරගන්න මෙන්න මේ විදියට. පල්ලෙහාට යන්න ටික පල්ලෙහාට යද්දී ඔයාට පේනවා මෙන්න මෙතන තියෙනවා advanced features කියලා එකක්. ඒක ටච් කරගෙන මෙන්න මේ විදියට ඕපන් කරගන්න. ඔයාට මෙන්න මේ වගේ එකක් බලාගන්න පුළුවන්. මෙන්න මේකේ මෙතන තියෙනවා ඩුවල් මැසෙන්ජර් කියලා. ඒක ටච් කරපු ගමන්ම ඔයාට මෙන්න මේ වගේ එකක් ලෝඩ් වෙනවා. මෙතන තියෙනවා WhatsApp, Facebook, Telegram, Messenger. මෙන්න මේ වගේ ඒවා ඔයාට ඩුවල් මැසෙන්ජර් විදියට ඕපන් කරගන්න පුළුවන්. මට ඕනේ WhatsApp ඉඳලා මං WhatsApp ඉස්සරහ මෙන්න මේ විදියට ටච් කරනවා. හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට subscribe කරන්න. හරි subscribe කරා පල්ලෙහා තියෙන අන්න all එක press කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. ඊට පස්සේ ඔයාට බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක්. මෙතනින් දෙන්න install කියන එක. ඊට පස්සේ මෙන්න මේ විදියට load වෙනවා. ඔයාට බලාගන්න පුළුවන් මේකට ටික වෙලාවක් ගත වෙනවා. මේක load වෙනකම් මම දෙයක් කියන්නම්. අපි මේ ඩුවල් මැසෙන්ජර් ඔන් කරගත්තේ setting වල advanced features නේ. කෙනෙක්ගේ ඒක නැත්තම් එයාට පුළුවන් setting වල search bar එකේ ගහන්න dual app එහෙම නැත්තම් dual messenger කියලා search කරන්න. එතකොටත් ඔයාට මෙතෙන්ට එන්න පුළුවන්. කෙනෙක්ගේ ඒ විදිහට එන්නේ නැහැ කියන්නේ. එයාගේ ෆෝන් එකේ මේ dual messenger කියන option එක නැහැ. හරි load වෙලා ඉවරයි. ඊට පස්සේ අපි බලමු අපේ ෆෝන් එකට ගිහිල්ලා මේක install වෙලා තියෙනවද කියලා. හරි ඔයාට බලාගන්න පුළුවන් මේ තියෙන්නේ WhatsApp කියලා තැඹිලි පාට සලකුණක් එක්ක අපි ඩුවල් මැසෙන්ජර් වලින් හදාගත්ත එක තමයි ඒ තියෙන්නේ. උඩ තියෙන්නේ අපේ සාමාන්‍ය විදිහට තියෙන WhatsApp account එක. හරි අපි බලමු කොහොමද මේ WhatsApp account එක මැසේජ් කරන්න පුළුවන් වෙන්න හදාගන්නේ කියලා. ඉස්සරව මම මේ WhatsApp account එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. නකලබන් ඔය අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මෙහෙම all විදිහට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙව ප්‍රචාරය කරන ලත දෙන්නේ වගේ. ඔයාට මෙන්න මේ විදිහට සාමාන්‍ය WhatsApp account එකක් ඕපන් කරපුවාම විදිහටම මෙතනින් එනවා භාෂාව තෝරන්න. මම එතන ඉංග්‍රීසි තෝරලා මෙන්න මෙතන පල්ලෙහා තියෙන ඊ තලයේ ටච් කරනවා. ඊට පස්සේ අපි ඊළඟ පියවරට යනවා. ඒ වැඩේ කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් දෙන්න agree and continue කියලා. ඊට පස්සේ ඔයාට එනවා ෆෝන් නම්බර් එක ටයිප් කරන්න. මම මේ විදිහට මගේ ෆෝන් නම්බර් එකත් ටයිප් කරගෙන පල්ලෙහා තියෙන next button එක ටච් කරනවා. ඊට පස්සේ connecting කියලා මෙන්න මේ විදිහට ටිකක් වෙලා load වෙලා අවසානට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ එකක්. මෙතනින් ඔයා ටයිප් කරගත්ත නම්බර් එකේ වැරද්දක් තියෙනවා නම් එඩිට් වලට ගිහලා ඒක හදාගන්න. එහෙම නැත්නම් ඔයා ටයිප් කරපු නම්බරේ හරිනම් මෙතන ඕකේ ටච් කරපු ගමන්ම ඊළඟ පියවරට යනවා. මං හරියට නම්බර් එක ටයිප් කරගෙන තියෙනවා. හරි මං ඕකේ ටච් කරපු ගමන්ම ඊළඟ පියවරට මෙන්න මේ විදියට යනවා. මෙන්න මේ පියවරේ තියෙන්නේ verify your number. ඔයාගේ නම්බර් එක ඔයාගේම ෆෝන් එකේ තියෙනවා නම් ඒකට verify කෝඩ් එකක් ඇවිල්ලා ඔටෝම මෙතන ටයිප් වෙනවා. ඔයා හිතන්න ඔයා හදපු මෙන්න මේ account එකට අපි දාපු නම්බරේ තියෙනවනේ. ඒක තියෙන්නේ වෙනත් ෆෝන් එකක නම් ඔයාට මැසේජ් එකක් ඇවිල්ලා තිනවා බලා ගන්න පුළුවන්. ඒක බලාගෙන ඔයාට මෙන්න මෙතන ටයිප් කරන්න ඕනේ. මගෙත් මෙන්න මේ විදිහට මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. එතනින් ඕනනම් ඒක බලාගෙන ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මගේ ෆෝන් එකේම තියෙන SIM එකට ආපු මැසේජ් එකක් හින්දා ඔටෝම අතන ටයිප් වෙනවා. ඉතින් ඔයාට වෙන ෆෝන් එකකට නැත්නම් වෙන ෆෝන් එකක තියෙන SIM එකට උනත් මෙන්න මේ විදිහට වෙන ෆෝන් එකක තියෙන SIM එකකට උනත් මේ විදිහට WhatsApp account එකක් හදාගන්න පුළුවන්. මගේ ඔටෝම වෙරිෆයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාට නමක් ටයිප් කරගන්න පුළුවන්. මම ටයිප් කරගන්නවා tech with KS කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටයිප් කරගෙන මෙන්න මෙතන උඩ තියෙන කැමරාවේ ෆොටෝ එක ටච් කරගෙන ඔයාට පුළුවන් ඔයාට ප්‍රොෆයිල් පිච් එකක් මෙන්න මේ විදිහට තෝරලා දෙන්න. මාත් ප්‍රොෆයිල් පිච් එකක් මෙන්න මේ විදිහට තෝරලා දෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ පල්ලෙහා තියෙන next button එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටිකක් වෙලා load වෙලා ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ interface එකක්.
ඉතින් දැන් ඔයාට බලාගන්න පුළුවන් සාමාන්‍ය WhatsApp එක තියෙන ඉන්ටර්ෆේස් එකක් තමයි මේකේ තියෙන්නේ. ස්ටේටස් දාන්න පුළුවන්, ඒ වගේම කෝල් ගන්න පුළුවන්. අර WhatsApp එකෙන් කරන හැම දෙයක්ම මේ account එකනොත් කරන්න පුළුවන්. අපි මේකේ setting වලට ගිහලා බලමු. මෙන්න මේ විදිහට බලාගන්න පුළුවන් සාමාන්‍ය WhatsApp එක තියෙන setting මේකේ තියෙනවා. ඒ වගේම ඔයාට මේ ස්ටේටස් දාන එක ගැන කතා කරද්දී අපි පැය ගණන් දිග වීඩියෝ ස්ටේටස් දාන්න ක්‍රමයක් අපි කලින් වීඩියෝ එකකින් ගෙනාවා. ඒක අපි ප්ලේලිස්ට් වලට ගිහලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන කාඩ් එක ටච් කරලා ඔයාට ඒ වීඩියෝ එකක් බලන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. එන්න මෙතනින් පුළුවන් අපේ කලින් වීඩියෝ බලන්න උඩ ප්ලේලිස්ට් එකට ගිහිල්ලා මේ වගේ සුපිරි වීඩියෝ තියෙන ප්ලේලිස්ට් එකක් තමයි උඩ ප්ලේලිස්ට් එක. පළවෙනි අපි කලින් දාපු නැත්නම් අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක ඒක බලන්නත් පුළුවන්. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක වුණා නම් මෙන්න මෙතනින් සබ්ස්ක්‍රයිබ් කරන්නත් පුළුවන්.